ගර්භණී භාවයේ බලාපොරොත්තුෙන් සිටින ඔයාලා අපේ මින්නෝ එඩ්මිස් YouTube channel එක අදම subscribe කරන්න. සුබ දවසක් හැමෝටම. ඔන්න මං අද වෙනදා වගේම ගොඩක් වැදගත් මාතෘකාවක් ගැන කතා කරන්න හදන්නේ. අද මං කතා කරන්න යන්නේ ගර්භණී භාවයට පෝලික් අම්ලය ලබා ගැනීම අනිවාර්යද? එමගින් සිදුවන බලපෑම මොකද්ද? කියන්නේ පෝලික් අම්ලය ලබා ගත යුත්තේ කොහොමද? කොපමණ කාලයක සිටද කියලා තමයි අද කතා කරන්න යන්නේ. ඉගෙන සියලු විස්තර මම අද කතා කරනවා. දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න. අපි දැන් යමු වීඩියෝ එකට. පෝලික් අම්ලය ගැබ් ගැනීමට පෙර සහ ගර්භණී සමයේදී ගොඩක් වැදගත් වෙනවා. ප්‍රධානම හේතුව තමයි දරුවා ඉක්මනින් වර්ධනය වීමට පෝලික් අම්ලය ස්නායු දරුවාගේ ස්නායු නාලය සෑදීමට ප්‍රධාන වශයෙන් උපකාරී වෙනවා. පෝලික් අම්ලය ඉතා වැදගත් වන්නේ ඒ දරුවාගේ මොළයේ සහ කොඳු ඇටපෙළේ සමහර ප්‍රධාන උපද්දෝෂ වළක්වා ගැනීමට උපකාර වෙනවා. අපි දැන් බලමු ගර්භණී කාන්තාවක් ඔබ ගැබ් ගැනීමට බලාපොරොත්තු වෙන සිටිනවා නම් පෝලික් අම්ලය ගැනීම ආරම්භ කළ යුත්තේ කොපමණ කාලයක ඉඳන්ද කියලා. ඔබේ දරුවාට ස්නායු නාල දෝෂයක් ඇතිවීමේ අවදානම අවම කිරීම සඳහා හොඳම විදිහට ගැබ් ගැනීමට බලාපොරොත්තු වෙනවා නම් ගැබ් ගැනීමට උත්සාහ කිරීමට සති 12කට පෙර, කියන්නේ පිළිසිඳ ගැනීමට සති 12කට පෙර සිට අවම වශයෙන් ගැප් ගැන සති 12ක් දක්වා දිනපතාම පෝලික් අම්ලය ලබා ගැනීම කළ යුතු වෙනවා. අපි බලමු ගර්භණී සමයේ පෝලික් අම්ලය නොගත්තොත් මොකද්ද සිදුවෙන්නේ කියලා. ඔබ ගැබ් ගැනීමට පෙර සහ ගර්භණී සමයේදී ප්‍රමාණවත් තරම් පෝලික් අම්ලය ලබා නොගන්නේ නම් ඔබේ දරුවාට ස්නායු නාල දෝෂ සඳහා වැඩි අවධානමක් තියෙනවා. කොඳු ඇටපෙළට හෝ මොළයට බලපාන බරපතල උපතාබාධ ඇතිවි මරණයට හේතු වෙන්නටද ඉඩ තිබෙනවා. පෝලික් අම්ලය මෙය විටමින් B9 ලෙස හඳුන්වනවා. දරුවාගේ සෞඛ්‍ය හා සංවර්ධනය සඳහා ඉතාම වැදගත්. ගර්භණී සති 12කට පසු පෝලික් අම්ලය ගැනීම අවශ්‍ය වෙන්නේ නැහැ. පෝලික් අම්ලය ගර්භණී වීමට පෙර සහ ගර්භණී සමයේදී නිර්දේශ කරලා තියෙන්නේ මයික්‍රෝග්‍රෑම් 400 සමග පූර්ව ප්‍රසව විටමින් ගත යුතුයි කියලා. මේ ඔබේ දරුවාගේ මොළයේ සහ කොඳු ඇටපෙළේ උපතාබාධ වළක්වා ගැනීමට උපකාරී වෙනවා. මේ සමග ධාන්‍ය වර්ග ආහාරයට ගැනීම දිනපතාම කළ යුතු වෙනවා. පෝලික් අම්ලයේ ප්‍රධාන මාසික කිහිපයක් අපි දැන් බලමු. පෝලික් අම්ලය ඔබ ගන්නව නම් ලදරුවන් තුර ප්‍රධාන වශයෙන්ම ස්නායු නාල දෝෂ වැළක්වීමට පුළුවන්. ඒ වගේම රක්තහීනතාවයේ වැළක්වීම සහ ඒට ප්‍රතිකාරයක් ලෙස සලකනවා. ෆෝලේට් ඌනතාවයට ප්‍රතිකාර කිරීම. ඉතින් මේ ප්‍රධාන මාසී මේ මගින් ලැබෙනවා. ඔබ ගැබ් ගැනීමට උත්සාහ කරන අතරතුර මාස 3කට පමණ පෙර සහ ගර්භණී සමයේ පළමු සති 12 තුන පෝලික් අම්ලය අනිවාර්යයෙන්ම නිර්දේශ කරනවා. ඔබ ගැබ් ගැනීමට උත්සාහ කරනවා නම් පළමු සති 12 තුල සාමාන්‍ය දිනකට එක්වරක් මයික්‍රෝග්‍රෑම් 400ක මාත්‍රාවක් ගත යුතු වෙනවා. ප්‍රමාණවත් තරම් පෝලික් අම්ලය ලබා ගැනීමෙන් ස්නායුක නාල දෝෂ
සඳහාති අවදානම අඩු කළ හැකි. පෝලික් අම්ලයේ උපකාර වන්නේ ඒ ගැබ් ගැනීමට පෙර සහ ගැබ් ගැනීමේ පළමු මාස 3ේදී පමණක් ගත්තොත් විතරයි. අපි බලමු පෝලික් අම්ලයේ අඩංගු වෙනත් ස්වභාවික ආහාර මොනවද කියලා. අංක 1. තද කොළ පැහැති කොළ එළවලු. මේවට නීවිති සලාද කොළ, ඇස්පරගස්, බ්‍රසල්ස් පැල, බ්‍රොකොලි වැනි කොළ වර්ග සඳහන් කරන්න පුළුවන්. ඒ වගේම රටකජු, බෝංචි, සූර්යකාන්ත ඇට, නැවුම් පළතුරු, පළතුරු යුෂ, සම්පූර්ණ ධාන්‍ය, සත්තක් මාව, මුහුදු ආහාර වගේ දේවල් ගන්න පුළුවන්. පෝලික් අම්ලයෙන් ගබ්සා වීම වළක්වා ගත හැකිද කියලා කියන ප්‍රශ්නයට අපි පිළිතුරක් වශයෙන් සාමාන්‍යයෙන් ගබ්සා වීමේ සමස්ත අනුපාතය 100:9.1යි. පළමු මාස 3ට පෙර සහ එම කාලය තුල පෝලික් අම්ල ප්‍රතිගත් කාන්තාවන් අතර ගබ්සා වීමේ අනුපාතය 100:9යි. ඒ වගේම පෝලික් අම්ලයේ පෙති නොගත් කාන්තාවන් අතර එම අනුපාතයේ අවදානම 109.3ක් ලෙස වැඩි වෙලා තියෙනවා. ඉතින් පෝලික් අම්ලයේ ගැනීම වැදගත් කියලා මේ මගින්ද තහවුරු කරගන්න පුළුවන්. අපි දැන් කතා කරමු දිනපතාම පෝලික් අම්ලයේ ගත්තිට සිදුවන්නේ කොහොමද කියලා. ගර්භණී වීමට පෙර කාන්තාවකගේ ශරීරයේ පෝලික් අම්ලයේ ප්‍රමාණවත් ලෙස තියෙනවනම් ඇගේ දරුවාගේ මොළයේ සහ කොඳු වැට පෙළේ ප්‍රධාන උපද්දෝෂ වළක්වා ගැනීමට ඒ උපකාරී වෙනවා. ඉතින් කාන්තාවක් ගැබ් ගැනීමට පෙර සිට සෑම දිනකම පෝලික් අම්ලයේ ගත යුතුයි කියලා කියන්නේ ඒ නිසා. අපි දැන් බලමු මේ පෝලික් අම්ලයේ මාත්‍රාව සුදුසුම මාත්‍රාව මොකක්ද කියලා. බොහෝ ගර්භණී කාන්තාවන් දෛනික පෝලික් අම්ලය මාත්‍රාව මිලිග්‍රෑම් 0.74ක ප්‍රමාණයක් ආහාර වේලෙන් හෝ 0.8ක් සිට 0.9 දක්වා වූ පෝලික් අම්ල මාත්‍රාව බොහෝ ප්‍රසව විටමින්වල දක්නට ලැබෙනවා. ඒ වගේම ඉහළ අවදානමක් ඇති කාන්තාවන් සඳහා දෛනික පෝලික් අම්ල මාත්‍රාවලින් පිළිසිඳ ගැනීමට මාස 2කට පෙර සිට මිලිග්‍රෑම් 5ක් ගන්න ලෙස සඳහන් කරනවා. පෝලික් අම්ලය සහ යකඩ සඳහා යකඩ ගොඩක් වැදගත්ම විටමින් වර්ග ලෙස මේ ගර්භණී සමයේදී ගැනීම වැදගත් වෙනවා. ඒ වගේම කැල්සියම් සහ විටමින් D අඩංගු ආහාරත් ප්‍රසව විටමින් සඳහා සුදුසු ලෙස තහවුරු කරලා තියෙනවා. ඒවා දරුවාගේ දත් සහ අස්ථි වර්ධනය ප්‍රවර්ධනය කිරීමට උපකාරී වෙනවා. ඒ වගේම වෙනත් විටමින් වර්ග විදිහට විටමින් C, විටමින් A, විටමින් E, විටමින් B, සිංක් සහ අයඩින් අඩංගු විටමින් ගැනීම සුදුසු වෙනවා. මේ පෝලික් අම්ලය ගර්භණී සමයේ වැදගත් වූවත් අධික ලෙස ගැනීම ගැටලුකාරී මෙන්ම අහිතකර ප්‍රතිඵල ඇතිවෙන්නට පුළුවන්. පෝලික් අම්ලය අධික ලෙස පරිභෝජනය කිරීමෙන් ඇතිවන ඍණාත්මක බලපෑම් විදිහට ප්‍රාණ වර්ධනය අඩාල වීම, හැදුම සහ ඕටිසම් වැනි දරුවාට බලපාන විද අවදානම් රෝග තත්ත්ව තිබීමටත් සමහර පිළිකා සෛල වර්ධනය ප්‍රවර්ධනය කිරීමටත් හේතුවන බව පර්යේෂණ වලින් පෙන්වා දී තිබෙනවා. අපි දැන් බලමු පෝලික් අම්ලය අඩංගු වගේ සඳහා හොඳ පාලතුරු මොනවද කියලා. ප්‍රධාන වශයෙන්ම විටමින් C අඩංගු දොඩම්
මිදි, ලෙමන් සහ දෙහි වැනි පැංගිරි පළතුරු ෆෝලේට් වලින් පොහොසත් පළතුරු ලෙස සලකන්න පුළුවන්. ඒ වගේම විශාල තැඹිලි ගෙඩියක ෆෝලේට් මයික්‍රෝග්‍රෑම් 55 අඩංගු වන බව සොයාගෙන තිබෙනවා. ඉතින් මේ පළතුරු ගොඩාක් වැදගත් වෙනවා. ඒ වගේම අපි දැන් බලමු මෙම පැංගිරි පළතුරු වල යලම ස්ථානයේ දොඩම් වල වැඩිපුර විටමින් ප්‍රමාණයක් තිබෙන බව දන්නවා. ඉතින් ෆෝලේට් බහුල අනෙකුත් පළතුරු විදිහට මිදි, පැපොල්, කෙසෙල්, ස්ට්‍රෝබෙරි, රාස්බෙරි, කැන්ටලූප් වැනි පළතුරු හඳුන්වන්න පුළුවන්. පෝලික් අම්ලය සාමාන්‍යයෙන් පැය කිහිපයකින් වැඩ කිරීම ආරම්භ වෙනවා. නමුත් ෆෝලේට් ඌනතාවය රක්තහීනතාවය සඳහා ගන්නවා නම් සති කිහිපයක් ගත වෙන්නට පුළුවන්. නමුත් පෝලික් අම්ලය නිර්දේශ කර ඇති තෙක් ඔබ ගැනීම වැදගත්. අපි දැන් බලමු ගැබ් ගැන සති 12ේදී පෝලික් අම්ලය ගැනීම නතර කරන්න යයි කියලා. ඔබ ගැබ් ගැන සති 12ට ළඟා වූ පසු දරුවාගේ කොඳු වැටපෙළ වර්ධනය වී ඇති නිසා පෝලික් අම්ලය ගැනීම අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් ඔබ සති 12ට පසුව අතිරේක ආහාර ගැනීම දිගටම කරගෙන යන්න පුළුවන්. සති 12න් පසු පෝලික් අම්ලය ගැනීම දරුවාගේ වර්ධනය වලට උපකාරී වෙන්නේ නැහැ. නමුත් සමහර ගර්භණී මල්ටි විටමින් පෝලික් අම්ලය ඇතුළත් වෙනවා. විටමින් වල පෝලික් අම්ලය තිබෙනවා. ඉතින් මේ ගර්භණී කාලය පුරාම දිගින් දිගටම ගන්න පුළුවන්. ගැබ් ගැන පළමු සති 12ට පෙර ඔබේ දරුවාගේ ස්නායු නාලයේ වර්ධනය වීමට පෝලික් අම්ලය ගැනීම උපකාරී වෙනවා. මෙම නාලය පසුව දරුවාගේ මොළය සහ කොඳු වැට පෙළ බවට පරිවර්තනය වෙනවා. සති 12කට පසු පෝලික් අම්ලය හානිකර නොවන නමුත් දරුවාගේ ස්නායු නාලය එවිට වසා තිබෙන නිසා එයින් ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැහැ. ගැබ් ගැන පළමු මාස 3 තුල පළමු ත්‍රෛමාසිකයේ තුල ඔබ අනිවාර්යයෙන්ම කළ යුතු දේවල් සෞඛ්‍ය සම්පන්න වීමට සිටිය යුතු දේවල් මොනවද කියලා අපි බලමු. පළමු කාරණය තමයි ප්‍රසව විටමින් ගැනීම. නිතිපතා ව්‍යායාමවල නිරත වීම. ව්‍යායාම කිරීමෙන් ඔබේ ශෝණි තට්ටුව සකස් කරගන්න පුළුවන්. පළතුරු, එළවලු වගේම අඩු මේද ආකාරයේ ප්‍රෝටීන් සහ තන්තු බහුල ආහාර වේලක් ගැනීම. වතුර වැඩි ලෙස පානය කිරීම. ප්‍රමාණවත් කැලරි ප්‍රමාණයක් සාමාන්‍යයෙන් ප්‍රමාණයට වඩා කැලරි 300ක් පමණ වැඩි ඔබ අනුභවය කරන්න ඕනේ. අපි බලමු දැන් අඩු පෝලික් අම්ලයේ ලක්ෂණ, රෝග ලක්ෂණ මොන වගේද කියලා. විටමින් B12 හෝ ෆෝලේට් ඌනතාවය රක්තහීනතාවයේ රෝග ලක්ෂණ ලෙස සලකන්න පුළුවන්. අංක 1 තෙහෙට්ටුව, උදාසීනකම, ශක්තියක් නොමැතිකම, හුස්ම ගැනීම අපහසුතාවය, හුස්ම හිරවීන වගේ ස්වභාවය, ක්ලාන්ත ගතිය, ඒ වගේම හිස රදය, සුදුමැලි සම, කියන්නේ හෘද ස්පන්දනයේ වැඩිවීම, හෘද ස්පන්දනයේ වැඩිපුර දැනීම, ඒ වගේම බාහිර ප්‍රභවයකින් නොව ශරීරයේ අභ්‍යන්තරයෙන් එන ශබ්ද ඇසීම.
මේ වගේ ලක්ෂණ ඇති වෙන්නට පුළුවන්. පළමුවන මාස 3ේදී ත්‍රෛමාසිකයේ තුල පොලික් ආම්ලය බොහෝ හෝ අඩුවෙන් ගන්න කෙනෙක්ට මෙම දරුවාට ඕටිසම් රෝග තත්ත්වය වර්ධනය වීමේ අවදානමක් තිබෙනවා. ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. අපි දැන් බලමු බිත්තර වල පොලික් ආම්ලය අඩංගු වෙනවද කියලා. එක් බිත්තරයක කියන්නේ ග්‍රෑම් 60ක බිත්තරයක පොලේට් අඩංගු ප්‍රමාණය තිබිය යුතු ප්‍රමාණයෙන් 40-86 සැපියේ හැකිවනවා. වැඩිහිටියන් සඳහා නිර්දේශ දෛනික පරිභෝජනයෙන් 10-22 අතර ප්‍රමාණය මෙහි අඩංගු වන බව සොයාගෙන තියෙනවා. ඉතින් බිත්තර පරිභෝජනයට ගැනීම වැදගත් වෙනවා. අපි බලමු පොලික් ආම්ලය අඩංගු බහුල උදෑසන ආහාර උදෑසනගත යුතු ආහාර මොනවද කියලා. මෝල්ට් හෝ මේල් ධාන්‍ය. ශක්තිමත් උදෑසන ආහාර වේලකට ප්‍රධාන වශයෙන්ම තීරිඟු, විටමින් කේ, චෙරියොස්, රයිස් ක්‍රිස්පීස්, රේසින් බ්‍රෑන්, මීපැණි, නට් චෙරියොස්. මේවා අඩංගු විය යුතුය. ශක්තිමත් කරන ලද සෝයා කිරි, පැස්ටා, බිත්තර නූඩල්ස්, පාන්, බේගල් සහ මපින්, සුදු සහ වැනි ආහාර ගැනීම වැදගත් වෙනවා. ඒ වගේම පෝලේට්වල හොඳ ප්‍රභවයන් වන්නේ ශක්තිමත් උදෑසන ආහාර වේලක් ගැනීමයි. මේවා අඩංගු ප්‍රධාන ආහාර ලෙස ධාන්‍ය, කොළපැහැති එළවලු සහ තැඹිලි යුෂ ගැනීම වැදගත් වෙනවා. අපි බලමු දැන් ගැබ්බිනි කාන්තාව නිරෝගීද කියලා හඳුනාගන්න ලක්ෂණ කීපයක්. ස්ථාවර වර්ධන රටා, මාතෘ බර වැඩිවීම, බ්‍රෑන චලනය, කලල හෘද ස්පන්දනය, බ්‍රෑන ස්ථානය වැනි දේවල් මගින් තහවුරු කරගන්න පුළුවන්. පොලික් ආම්ලය සර්බව කෙලෙහි බලපානවද කියලා සඳහන් කරනකොට පොලික් ආම්ලය පිරිමින් හෝ කාන්තාවන්ගේ සරු බව අඩු කරනවා කියලා සාක්ෂි නැහැ. පොලික් ආම්ලය නමුත් ගැබ් ගැනීමට උපකාරී වන්නේ නැහැ. ඒ වුණාට ඔබ ගැබ් ගැනීමට උත්සාහ කරන විට පළමු සති 12 තුර ගැනීම අනිවාර්යයෙන් නිර්දේශ කරලා තියෙනවා. අපි දැන් කතා කරමු පොලික් ආම්ලය ගත යුත්තේ උදෑසනද රාත්‍රී කාලයේද කියලා. ඔබ දිනපතා පොලික් ආම්ලය ගන්නවා නම් සෑම දිනකම එය එකම වේලාවක උදේ හෝ රාත්‍රියේදී ගත යුතුය. ඔබ පොලික් ආම්ල පෙති වතුර වීදුරුවක් සමග ගත යුතුය. ඔබ ආහාර ගැනීමකින් පසු පොලික් ආම්ලය ඔබට ගන්න පුළුවන්. ඒ වගේම ඔබට මේක පාරක් ගැනීමට අමතක වුණොත් දිනකදී ඕනෑම වේලාවක ගත්තාට ප්‍රශ්නයක් වන්නේ නැහැ. පොලික් ආම්ලය දිනකට මිලිග්‍රෑම් 1කට නොඅඩු මාත්‍රාවකින් ගැනීම සුදුසුයි. දිනකට මිලිග්‍රෑම් 1කට වඩා වැඩි මාත්‍රාවක් ගත හොත් ඔබට විවිධ අතුරු ආබාධ ඇති වෙන්න පුළුවන්. ආමාශ ආබාධ, උක්කාරය වගේම පාචනය, ව්‍යාකූලත්වය, කෝපය, හැසිරීම් වෙනස්වීම්, වලිප්පුව, සමේ ප්‍රතික්‍රියා සහ වෙනත් විවිධ අතුරු ආබාධ ඇති වෙන්න පුළුවන්. ඉතින් ඕ නියමිත මාත්‍රාවට ගැනීම වැදගත් වෙනවා. පොලික් ආම්ලය
අවශෝෂණය කිරීම සඳහා ජලය සම සහ ආහාර වේලක් ගැනීමෙන් පසු එය ගැනීම සුදුසු වෙනවා. උදේ ආහාරය හෝ දිවා ආහාරය සමග ගැනීම වඩාත් සුදුසුයි මගින් බඩේ කැක්කුම සහ ඇසිඩ් ඇතිවීම සම්භාවිතාවය එමගින් අඩු වෙනවා. නමුත් සමහර අවස්ථාවල ඒ ජලයේ ද්‍රාව්‍ය විටමින් එකක් වන නිසා හිස් බඩ වතුර වීදුරුව සමග ගැනීමත් සුදුසුයි. අපි දැන් බලමු පෝලික අම්ලය මයික්‍රෝග්‍රෑම් 400 සහ මිලිග්‍රෑම් 5 අතර වෙනස මොකක්ද කියලා. නිර්දේශ මාත්‍රාව දිනකට වරක් මයික්‍රෝග්‍රෑම් 400ක් ගැනීම වෛද්‍යවරුන් සඳහන් කරලා තියෙනවා. මිලිග්‍රෑම් 5 ටැබ්ලට් එකක් පොලික් ආම්ලය සාමාන්‍ය පොලික් ආම්ලයකට ආම්ල පෙත්තකට වැඩිය 10 ගුණයටත් වඩා වැඩියෙන් අඩංගු වෙනවා. ඉතින් මේ ගොඩක් අහිතකරයි. නියමිත ප්‍රමාණයට ගැනීම සිදුසු වෙන්නේ ඒ නිසා. ගර්භණීභාවයට පෙර සහ මුල් අවධියේදී පොලික් ආම්ලය ගැනීම ආරක්ෂිත වන අතර ගබ්සා වීමේ අවදානමක් ඒ සඳහා නැහැ. ගර්භණී කාන්තාවන් දිනකට අවම වශයෙන් පොලික් ආම්ලය මයික්‍රෝග්‍රෑම් 600ක් ගත්තත් එයින් අහිතකර බලපෑමක් නැත යන්න වෛද්‍යවරු නිර්දේශ කරලා තියෙනවා. මේ ප්‍රසව විටමින් වල පොලික් ආම්ලය අනිවාර්යයෙන්ම අඩංගු වෙනවා. නමුත් අනිවාර්යයෙන්ම සැලකිලිමත් වන්න ඕනේ ගැබ් ගැනීම දැනගත් පසු වන ඔබ එය ගැබ් ගැනීමට පෙර සිටම ගත යුතු වෙනවා. මම හිතනවා මේ වීඩියෝ එකත් ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න, bell icon එකත් click කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපුවම මාට බලන්න පුළුවන් එතකොට. Like කරන්න, අදහස් comment කරගෙන යන්න, share කරන්න. හැමෝටම යහපතක්ම වේවා.